ඉතින් අද අපි මේ කතා කරන්න යන්නේ ලෝක වෙන එක දේවල් එක ට්‍රේන්ස් එක්ක ගොඩක් දේවල් ලෝක වෙනස් වෙන සහ සමහර දේවල් අපිට පැහැදිලි නැතිව ඉතින් මේ වගේ දේවල් සම අද අපි මේ පොඩ්කාස්ට් එකෙන් කරන්න යන්නේ සහ මේ පොඩ්කාස්ට් එකේ පළවෙනි එපිසෝඩ් එක අද. එතකොට සර් දැන් අපිට මුලින්ම තියෙන ප්‍රශ්නයක් තමයි ජෙනරේෂන්ස්. ගොඩක් අය ජෙනරේෂන්ස් බෙදාගෙන එක එක වාද කරනවානේ. ඉතින් සර් ඇත්තටම මේක ඕනද මෙහෙම? තියෙන්න ඕනද? මොකක්ද මේකේ තියෙන මේ පරමාර්ථය? ඕකේ මෙහෙමයි කතාව. දැන් ජෙනරේෂන් අපි බෙදාගෙන තියෙන්න ඕනද බෙදාගෙන වාද කරන්න ඕනද කියන එක වෙන කතාවක්. වෙන කතාවක්. ඒ කියන්නේ ජෙනරේෂන් කියලා එකක් තියෙනවද ඇත්තටම කියන එක කතාවක්. ජෙනරේෂන් බෙදාගෙන වාද කරන්න ඕනද කියන එක තව කතාවක්. හැබැයි දැන් කතාව ගත්තාම ඇත්තටම ජෙනරේෂන් නෙමෙයි ආගම හරි ජාතිය හරි ජෙන් හරි මොනවා හරි බෙදාගෙන වාද කරන්න ඕනේ නැහැ. වාද කරන්න ඕනේ නැහැ. හැබැයි ඔය වාද කරන්න ඕනේ බෙදා ගන්නවා කියන කොන්සෙප්ට් එක එන්නේ කොහොමද බලන්න. එන්නේ ඉතිහාස කතාවක්. ඔය මේ දැන් සිංහ බහු නාට්‍ය තියෙන්නේ. සිංහ බහු නාට්‍ය මොකද්ද තියෙන්නේ? ඔය ජෙන් දෙක ගැටුම. ජෙන් දෙක ගැටුම. හරිද? අර තාත්තා කියනවා තාත්තා ගෙදර තියෙනවා සිංහයා තමන්ගේ දරුවෝ දෙන්නවයි බිරිඳවයි හොඳට බලාගන්න. ආරක්ෂාවට ගල් ගහවට දාලා දොරත් වහලා යන්න. ඒකට සුප්පාදේවිය කැමති. යාට ඕකේ. මොකද සිංහයාගේ ජෙන් එකයි සුප්පාදේවියගේ ජෙන් එකයි එකයි. ඒතකොට යා කැමති. යා හිතනවා ආරක්ෂාව දෙනවා මාව බලනවා ඕමනායපාකම් බලනවා ඕකේ. පුතාට ප්‍රශ්නයක් තියෙනවා. පුතා හිතනවා මෙයා ඉන්නේ අපුව හිර කරගෙන කියලා. හැබැයි තාත්තට පුතා කොච්චර කිව්වත් ඔයා මාව හිර කරගෙන ඉන්නේ කියලා තාත්තට හිතෙන්නේ මං කන්න දෙනවා නම් බොන්න දෙනවා නම් අඳින්න දෙනවා නම් ඔක්කොම දෙනවා නම් වෙන මොන කෙන්ගරියද ඕන කියන්නේ. පුතා කල්පනා කරනවා කන්න දෙන එක බොන්න දෙන එක ඉන්න දෙන එක දැන් ඕකද මේ ජීවිතේ නෑ ඊට වඩා වෙන එකක් තියෙනවා කියලා පුතා කල්පනා කරනවා. දැන් ඔය තියෙන්නේ ජෙන් ගැප් එකනේ. ජෙන් ගැප් ජෙනරේෂන් ගැප්. එතකොට ජෙන් දෙකක් අතර තියෙන ඔය හිතන විදිහේ වෙනස තින්කින් පැටර්න් එකේ ඩිෆරන්ට් එක තමයි ඔය අපිට දැනෙන්නේ මේ වලියක් වගේ. පැහැදිලි. එතකොට අපි ජෙන් එහෙම වලියක් ඇති කරගන්න ඕනේ නෑ. ආරෝවක් ඇති කරගන්න ඕනේ නෑ දෙගොල්ලක් අතර. නමුත් ඉතින් ජෙන් දෙකක වෙනසක් තියෙනවා හිතන විදිහේ. වැඩ කරන විදිහේ. එතකොට ජෙනරේෂන් ඇත්තටම තියනවද අහුවා? ඔව් තියෙනවා. ජෙනරේෂන් තියෙනවා. ජෙනරේෂන් එනවා එකක් කායිකවත් තියෙනවා. දැන් ඊට අවුරුදු 100කට කලින් අයගේ ශරීරය ඇතුලේ සෙටප් එකට වඩා දැන් අයගේ සෙටප් එක වෙනස් වෙමින් තියෙනවා. ඔව්. ඒ කියන්නේ පරිණාමය කියන්නේ. ඒතර ශාරීරික පරිණාමයක් වෙනවා මානසික පරිණාමයකුත් වෙනවා. චෛතසිකවල සිතවිලිවල හිතන විදිහ වෙනස් වෙනවා. ඒක වෙනසකුත් වෙනවා. පරිණාමයක් වෙනසක් වෙනවා. එතකොට අපි අර උතර තියෙන්නේ තමන්ගේ එක තමයි වඩා හොඳ කියන අදහස ආපුවම තමයි. තමන්ගේ එක තමයි වඩා හොඳ අපේ ජෙන් එක හිතන විදිහ තමයි වඩා හොඳ කියලා හැමෝම හිතනවා. සෝත්තමවාදී. හැමෝම හිතනවා තමන්ගේ එක තමයි උසස් කියලා. එහෙම හිතනකොට එහෙම හිතාගෙන තවත් අදහස් තියෙන කෙනෙක් එක්ක වැඩ කරනකොට එනවා ආරෝවක්. ගැටුම. ඒක නේද ඔය වලී කියලා. ඔව්. සංකල්ප කිව්වොත් ඒක තමයි. ඉතින් ඒකෝට දැන් ඇත්තටම මේක මෙහෙම වෙන්නේ දැන් ගොඩක්ම අපි මිලෙනියල්ස් සහ ජෙන්සී කිය වෙන් කරගන්නවනේ. එතකොට මිලෙනියල්ස් සහ ඊට කලින් ආව කට්ටිය අතර මේ ගැටුම ටිකක් අඩුයි. හැබැයි මිලෙනියල්ස් සහ ජෙන්සී වෙනකොට ටිකක් වැඩි. කියන්නේ ටිකක් නෙවෙයි ගොඩක් දුරට වැඩි. ඇයි මේක මෙහෙම වෙන්නේ? කියන්නේ ගොඩක් වෙලාවට එයාලා කියන්නේ පරිණාමය වෙන එක ස්පීඩ් වෙලාද ඒකට හේතුවක් තියෙනවද මොකක් හරි? ඕක මට මෙහෙම කියවීමක් තියෙනවා. ඔව් දැන් එනවනේ දිගට මෙනවනේ. මිලේනියල් පටන් ගන්න ඇවිල්ලා 1981. ඔව්. 81 ඉඳලා 96 97 වෙනකම්. ඔව් ඔව්. ඔක දැන් ලංකාවට එනකොට තමයි අපි 2000න් පස්සේ කියලා කියන්නේ. ඒ කියන්නේ අර මිලේනියල්ස්ලා ඉවර වෙලා එතනින් පස්සේ ජෙන් සීලා පටන් ගන්න එක. ඊයරේක විදිහට ජෙන් සීලා 97 පටන් ගන්න ඕන. ලංකාවේ අපි ජෙන් සී කියන අදහස් තමයි හැමලෙන් බයිනේ 2000න් පස්සේ අය. 2000න් පස්සේ. අපි හදා ගන්නවනේ. එතකොට ඔය දෙගොල්ල අතර ගැටුම කලින් ජෙනරේෂන් දෙකක් අතර ගැටුමට වඩා වැඩිද කියලා ඇහුවොත් මට ඒක එහෙම නෙමෙයි හිතෙන්නේ. ඉස්සර ඔය ගැටුම පේන්නේ නෑනේ. ඔව්. දැන් පේන්නේ. දැන් උදාහරණයකට ගත්තාම මේ මුලින්ම 1815 සුද්දෝ ඇවිල්ලා ලංකාව යටත් කරගත්තට පස්සේ ඒ වෙනකොට ලංකාවේ හිටපු රදලවරු වැඩිහිටි අය
සුදු මහත්තුරුන්ට ලියලා දෙන ඕකේ වෙලා හැබැයි 818 කැරල්ල ගහනකොට වැඩිපුර මැදිහත් වෙන්නේ ඊළඟ ජෙන්න කියන්නේ ලියලා දීපු ජෙන්න කියන්නේ නෙවෙයි අර කට්ටිය සුද්දට මේක බාර දෙන්න ඕකේ ඒක තමයි මැචුවර් පරිණත කියලා හිතනවා හැබැයි ඊට පල්ලෙහා කට්ටිය හිතනවා නෑ ඒක හරියන්නේ නෑ ඒකනේ කැරල්ලෙන්නේ ඒතර කැරල්ලට වැඩිපුර මැදිහත් වෙන්නේ තරුණයි ඊළඟ ජෙන්න කියයි ඕක අපි අර කියෝ ගන්නේ සාමාන්‍යයෙන් රදලාය බාර දුන්න සාමාන්‍ය මිනිස්සු ඒකට විරුද්ධ වුණා වගේ එකක් නමුත් ඒ අනිත් අය පොළඹවන්නේ ඊළඟ ජෙන් එකකින් තමයි එතකොට ඔය මේ ඒ ජෙන් එකේ වෙනස එතනක් තිබුණා එතනින් පස්සේ ඇවිල්ලා ඒ 20 වෙනි සියවසේ මුල ඒ කියන්නේ 1900 ගණන් වල මුල සුද්දා යවන්න ෆයිට් කරන වෙලාවෙදී ඒ ෆයිට් එකේ ක්‍රම කීපයක් තිබුණානේ දේශපාලන විසින් අරගල කළා කට්ටිය මතවාදී අරගල කළා කට්ටිය සන්නද්ධ අරගල කළා කට්ටිය හරිද ඒ වගේ තම තමන්ගේ පෞද්ගලික ෆ්ලේවරේෂන් වගේම එයාලඟ තිබුණා මේ ජෙනරේෂන් ගැප් එකත් එක්ක මේක විසඳන්න හොඳම ක්‍රමය මේකයි කියලා හිතන විදිහ. දැන් ගන්නකො උදාහරණයකට අපි කියනවනේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ ගන්නකො. වැඩිහිටිය අය කියනවා ඉතින් ප්‍රශ්න තියෙනවා නම් සාකච්ඡා කරලා විසඳ ගන්න පුළුවන් නේ. තරුණයා හිතනවා නේ අපි අරගල කරලා තමයි මේක දිනා ගන්න ඕනේ. සාකච්ඡා කළාට දෙන්නේ නේ. ටිකක් වැඩිහිටිය අය කියනවා මේ නෑ ඉතින් අසාධාරණ වුණා කියලා උක හරියන්නේ තමන්ගේ වැඩේ කරගෙන ඉන්න ඕන. තරුණ කාලේ කියනවා තමන්ගේ වැඩේ විතරක් කරගෙන හරියන්නේ නෑ අනිත් අයට උදව් කරන්න ඕන. ඔය ගැප් එක දිගටම තිබුණා. ඕක ඔය විශේෂයෙන්ම ඒ කාලේ ඔය ජෙන් කතාව අපි ගමුකෝ හිතන විදිය වෙනස් වෙන්නේ කොහොමද කියලා. හිතන විදිය වෙනස් වෙන්නේ පැහැදිලිවම බාහිර වටපිටාවේ තියෙන ලක්ෂණ එක්කනේ. ඒ කියන්නේ අපේ සමාජ පසුබිම එක්කනේ. අපි ඒ කාලේ අත්දකින්න දේවල්. දැන් ජෙන්සීලා වගේ මිනිහෙලියන්ලා හිතන්නේ නෑ නෙමෙයි යාළුවා එහෙම හිතන්න බෑ. එයාලා වගේ ජෙන්සීලාට හිතන්න බෑ. එකක් ගන්නකො. දැන් ජෙන්සී වලට කලින් පරම්පරාවේ අය ඉන්ටර්නෙට් කියලා જાතියක් නැති ජීවිතේ විඳින්න. එයාලා රූපවාහිනිය බලන, ගුවන් විදුලිය අහන, එළිය සෙල්ලම් කරන, එළි පහලිය කරන ක්‍රීඩා දන්න අය. ඒකට එයාලා ඉස්කෝලේ යන්න ඇවිල්ලා කට්ටිය එක්ක සෙල්ලම් කරන්න යන, ගඟට ඇලට නාන්න යන, පිටනීලකට ගහන. ඔව්. පරිසරයේ එක්කම ඉන්න ඒ කාලේ තිබ්බේ ටිකනේ. ඊට පස්සේ ජෙන්සී කියන අය 1996 97න් පස්සේ පටන් ගන්න ඉපදෙන අය. ඔව්. ඒ කියන්නේ අපි 2000න් පස්සේ කියලා ගන්න. එතකොට ස්මාර්ට්ෆෝන් එනවනේ 2010ට කිට්ටු වෙනකොට. ඔව්. හරිද? ඒතර ඒ කාලේ වෙනකොට තමයි ස්මාර්ට්ෆෝන් එන්නේ ලංකාවට. ඒතර ඒ ස්මාර්ට්ෆෝන් පාවිච්චි කරන්න පටන් ගන්නකොට අර කට්ටිය ඔන්න ප්‍රාථමික අධ්‍යාපනය ඉවර කරන වයසේ වගේ. අයාලට යමක් තේරෙන වයසේ. එතකොට එයාලට තේරෙන වයසේදීම එයාලා අන්තර්ජාලය පාවිච්චි කරන්න පටන් ගන්න. එතකොට ඊට කලින් දෙන්නේ කිය අය එහෙම නැතිම කාලෙකක් ඉන්නවා. එයාලා තරුණ කාලේදී තමයි එයාලට අර දේවල් අල්ලගන්නේ. ඒක තමා මේන්ලි මේ ගැප් එකක් සහ මේ ඇඩ්වාන්ස්මන්ට් ටෙක්නිකල් ඇඩ්වාන්ස්මන්ට් ඇතින ප්‍රධානම හේතුව. ඔව් මම හිතන්නේ පේන්නේ ඒ කියන්නේ වක් අහුවන දැන් ජෙන් දෙකේ මේ ජෙන් 100 එකයි කලින් එකයි අතර තියෙන ගැටුම වැඩිද කලින් යට වඩා කියනවා. ඔව්. ඒ කියන්නේ කලින් එකේ තිබුණා. ඒවා නව කතාවල එහෙම තියෙනවා. ඔය මේ එක නව කතාවක් මේ සිරිගුණසිංහ මහත්තයා එක නව කතාවක් තියෙනවා හෙවණැල්ල. ඔය හෙවණැල්ලේ මේන් කැරක්ටර් එක කැම්පස් එකට යනවා මේ දැන් එයා ඇවිල්ලා ගමේ ඉතින් හොඳම ළමයානේ කාලේ කැම්පස් යන්නේ. ඒ කියන්නේ අර කියන්නේ බෝසත් ළමා සමාජයේ සභාපති වගේ ඉන්නේ. ඒ කියන්නේ හොඳට ඉගෙන ගන්න. දහම් පාසලේ ශිෂ්‍ය ናයකයා, පන්ති નાයකයා, පාසලේ ශිෂ්‍ය નાයකයා, නැටුම්කට යන එක්කෙනා, ක්‍රීඩා තරඟට යන එක්කෙනා, ගුරුවරු නැති වෙලාවට පන්ති බලා ගන්න හොඳම ශිෂ්‍යයානේ ඉතින් විශ්වවිද්‍යාලයට යන්න වෙනකොට. ඔව්. දැන් විශ්වවිද්‍යාලයට යනවා මට මතක ජිනදාස වගේ නම ජිනදාස කියමු. දැන් ජිනදාස යනවා හෙවණැල්ල නව කතාව. දැන් එයා විශ්වවිද්‍යාලයට එනවා. එයා ඒතකොට මාරු හොඳ කෙනෙක් නේ. හොඳ කෙනෙක්. එයා එතෙන්ට ආවට පස්සේ විශ්වවිද්‍යාලයේ නගරාශ්‍රිතව සහ විශ්වවිද්‍යාලයේ සංස්කෘතිය ඇතුළේ එයා දකිනවා නගරේ සංස්කෘතිය. ඒක පොඩ්ඩක් සංකරයි. ඒකේ ගෑනු ළමයි ගමේ අය වගේ නෙමෙයි. ඩෙනින් එහෙම අදිනවා. කොල්ලෝ කෙල්ලෝ දෙගොල්ලෝම සිගරට් එහෙම බොනවා. ඔව්. එතකොට අර ගමේදී ගෑනු ළමයින්ගේ අතින්වත් අල්ලන්නේ නැහැ. මෙහෙදි කට්ටිය කරකට දාගෙන ඉන්නවා. දැන් ඒක දැක්කම අරයට දැන් මොකක්ද අවුල තියෙන්නේ? පොඩ්ඩක්. දැන් අර පස්සෙම දෙයක් ටික වෙනසක් තියෙනවා. එතකොට ඇත්තම කතාව ජිනදාස කැම්පස් එනකල් නියෝජනය කරන්නේ එයාට කලින් ජෙන්න කී අදහස්. පන්සලේ ලොකු හාමුදුරුවෝ දහම් පාසලේ ගුරුවරු පාසල් ගුරුවරු අම්මා තාත්තලා මෙහෙම ඉන්න කියපු ටික. නමුත් එයාලගේ ජෙන්න කීම සෙට් එකක් මෙතන ආවට පස්සේ මොකද වෙන්නේ? එතන කන්ෆ්ලික්ට් ගැටුමක් ඇති.
අන්නේ ගැටුම ඒ කාලය අය එලියට දාගත්තේ නෑ. නෑ හේතුව තමයි ජෙන් සීවලින් පස්සයාගේ නැති ජෙන් සීවල්ට කලින් පරම්පරාවලට තිබුණ අර පොඩි කලින් පරම්පරාවට වැඩිහිටියන්ට වගවෙන්න ඕන වග කියන්න ඕන කියන අදහස. එතකොට මම වැරදික ඒට කලින් අය හොදයි නෙවේ ඊට කලින් අයගේ ගැප් එක හිතන පතන විදිහ කලින් ඊට පස්සේ ඇත් එක්ක මේ ළඟයි නෙමේ. නමුත් එයාලා තමන්ගේ වැඩිහිටි පරම්පරාවේ ඊට කලින් ජෙන් එක එක්ක ගනුදෙනු කරනකොට තමන්ගේ අදහස පොඩ්ඩක් පස්සට අරගෙන අනිත් අයට ප්‍රමුඛත්වය දීලා වැඩ කරන්න පටන් ගත්තා. හිත හදාගත්තා. හරිද? ඔකේ මේක ලස්සන කොටසක් තියෙනවා. දින දවස පුළුවන් තරම් ට්‍රයි කරනවා. නමුත් එයාගේ හිත කියනවා දැන් යන්න කියලා. එක් වෙලාවක එයා යනවා ඒ ගණිකා නිවාසයකට. බොහොම යනවා දැන් මාත් යන්න ඕන කියලා යනවා. ගණිකා නිවාසයට ගිහිල්ලා ගණිකා නිවාසය ඇතුළට යනවා. ඒක මුළුක්කුවක පරදාරයෝගේ තියෙන මුළුක්කුවක ඇතුළට යනවා. ගිහිල්ලා මෙයා ඇඳක වාඩිලා ඉන්නවා. අර ගෑනු කෙනා එනවා. ඒ පුතේ කරන ගෑනු කෙනා එනවා. එයා එනකොටම දිනදාසට මතක් වෙනවා අම්මව. කෑ ගහකට කඩාගෙන දුවනවා. ගිහිල්ලා පාරේ නවතින්න. ඒ කියන්නේ මම මෙහෙම කරලා ගියොත් අම්මට මූණ දෙන්නේ කොහමද? අම්මා මං ගැන මොනවද හිතයිද? දැනගත්තොත් කවදා හරි කියන එක. ඔය ජෙන්සි වල තියෙන වෙනස වෙන්නේ අන්න ඒක නේ. එහෙම ගන්න. ඒ කියන්නේ කලින් පරම්පරාව වගේ කියන්න ඕන වගේ එකක්. ගන්න. වැඩිහිටියන්ට වගේ කියන්න ඕන වගේ එකක්. ඒක ඇල්ල නෑ. ඒක නෑ. එහෙම නැතුව කලින් අයගේ ඒක ඊට පෙර පරම්පරාවල අදහස් සමාන එක නෙමෙයි. ඔව්. අර තමන්ගේ අදහස කවුරු තරහා වුණත් අම්මා වුණත් තාත්තා කියලාද කරලාද එතන මට හිතෙන්නේ ජෙන්සි වල ඔය කැපිපේන කතාව තියෙන්නේ අදහස් වෙනස් නැහැ කියන එක නෙමෙයි. පරම්පරාවත් එක්ක වෙනස හැමදාම තිබුණා. විවිධ විදිහට. ඒ වෙනසට බලපෑවේ එයාලගේ වටා පිටාවේ සමාජ සාධක ටික. දැන් දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ සාම්ප්‍රදායිකවාදී වෙන කිසි දෙයක් වැඩක් නැහැ කියලා මිනිස්සු සුසයිඩ් කරගන්න. ඔව්. ඔය ජෙනයිනොස් කෝලා ඇල්බියා ගැමුලා නවලස් ලියන්නේ. රාමලියන්නේ හරිද? ඒ ඇතුලේ මේ තියෙන්නේ තනිකරම අර කලකිරීමේ පාවිච්චි ගතිය. ඒකම ලංකාව වෙනවා 70 කැරල්ලෙන් පස්සේ. කලකිරීමේ පාවිච්චි ගතිය. ඒකත් එක්ක එළිය වෙන්නේ ලංකාව නිකන් ඔක්කොම කලකිරිච්ච තරුණ ජීවිත ඉගෙන ගත්ත. ඔය සරත් චන්ද්‍රගේ මල ගියත්තෝ මල උන්ගේ අවුරුද්දා. නොරිකෝ දෙවොන්දරා සංගේ ප්‍රේම කතාව. ඒ ඇතුළේ කලකිරීම. විරාගේ අරවින්ද වික්‍රමසිංහගේ අරවින්ද මේ බකීට ලව් කරනවා කියන්නේ හරිද? ඒ අර සංස්කෘතික එකත් එක්ක. හැබැයි ජෙන්සි කෙනෙක් එහෙම කරන්නේ නැහැ. ජෙන්සි කෙනෙක් කල්පනා කරන්නේ තමන්ට වඩා බාලද වැඩිමල්ද තත්ත්වය මොකද්ද? එයාට ආදරේ නම් එයා ඒක කියන වෙන්න හරි නොවෙන්න හරි කියලා දාන්න. හරි ඕපන් එක. ඔව් මිලේනියල් අය කියන්නේ නැතුව කල්පනා කරනවා කිව්වොත් මොකක් වෙයිද? ඒ කියන්නේ තමන්ව මේන්ටේන් කරගන්න බලන සත් බේරෙන්න බලන පොඩි එකක් තියෙනවා සංස්කෘතික. ඒකට ඉතින් හික්මීම කියනවද හොඳයි කියනවද ජෙන්සිලා ඕපන් කියනවද කියන එක වෙනම කතාවක්. ඕක පොඩක් මැද ඉඳලා බලුවොත් ඕපන් කියලා හැම එකක්ම මෙහෙම කිව්වහම සංස්කෘතිකට දුවන්න බෑනේ. දුවන්න බෑ. ඔව්. එහෙම ගත්තේ. ඔව්. එහෙම කියලා සියල්ලම හංගගෙන හිටපුවාම ඒකත් තමයි. ඔය ඔයා කියප එකට මට හිතෙන්නේ ගැටුම දිගටම තිබුණා. ගැටුම දිගටම. ඒක එළියට පේන්න පටන් ගත්තේ කාරණා දෙකක් නිසා. එකක් ජෙන්සිලා එහෙම නැත්නම් අපි කියන ඔය 96න් 97න් 2000න් පස්සේ ආයි ලංකාවේ නා. ඔව්. යාලා එහෙම මේ මොනව හිතයිද කියලා හිතන්නේ නැතුව ඊට පස්සේ වෙන ප්‍රතිඵලය ගැන සීරියස් ගන්නේ නැතුව තමන් ගැන අනිත් අය මොන වගේ හිතයිද කියන එක ගැන වොරි වෙන්නේ නැතුව. දැන් කලින් ජෙන් එක තමන් ගැන අනිත් අය මොන වගේ වොරි වෙයිද? කලින් අය ෆැෂන් කරනකොට බලනවා ෆැෂන් එකට ආසයි අනිත් අය මං ගැන මොන වගේ හිතයිද? ජෙන්සිලා ආසයි නම් කරනවා. ඒක හිතමුද? දැන් අර එක කල්පනා කරනවා අම්මා සල්ලි දීලා මට උගන්වන්නේ තාත්තා දුක් විඳිනවා මට උගන්වන්න මම ඒක ඉගෙනගෙන මෙයාගෙන් බලාපොරොත්තු කළේ නැත්නම් එයාලා පව් කලින් ජෙන් එක හිතනවා. ජෙන්සි නෑ තාත්තා ඉගෙනුවා ඒක හරි. තාත්තාෙන් අහනවා ඉතින් ඔයා ඉගෙනුවා කියලා මං ඔයාට ඕනෙකම කරන්න ඕනද? ඔයා වියදම් කළා කියලා මං එහෙම කරන්න ඕනද? කියලා මේ නරකයි වගේ අදහසක් නෙමෙයි. ඔය තමයි මට හිතෙන්නේ ඔතන ඔය තියෙන ගැප් එක. ගැප් ඒ කියන්නේ පළවෙනි කාරණා ඔන්න ඔය විදිහට එයාලා රිලීස් කරන නිසා අදහස. දෙවෙනි එක එයාලා අදහස රිලීස් කරන්නේ සෝෂල් මීඩියා වල ප්ලැට්ෆෝම් වල විතර. වැඩිපුරම සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වල දැන් කලින් ජෙන් එක වලයත් එහෙම කියපු අය ඉන්න ඇති. නමුත් එයාලා අපිට දැනගන්න විදිහක් නෑ. ඒ ප්‍රශ්නේ. එයාලගේ පෞද්ගලිකත්වය පරිස්සම් කරනවානේ ඒක වල ගෙවන්නේ. එහෙම නැති. එතකොට දැන්
මේ පැත්තත් එක්ක යන දැන් මේ රටේ මේ තියෙන තත්ත්වත් එක්ක සල්ලි කියනද අනිවාරය මනුස්සට තියෙන්න්න ඕනන එතකොට ඒ පැත්ත බැලුහම මිලනිියල්ස්ලා හිතන විදියි සල්ලි ගැන ජෙන්සි හිතන විදි ටික වෙනස් පැහැදිලි වෙනසත් තියෙනවා සහ ජෙන්සී කියන කට්ටිය වැඩිය කැමතින අර ජොබ් එකක් කරන්න ඒකන්න යාලට ඇත්තටම වගකීමක් ගන්නවා කියන එක ලොකු ගානන්න එයාල ගොඩක් කලාවට ඔන්ලයින් විස්ටස් ඇත්දාගෙන පුළුවන් ජොබ් 3-4ක් කරනවා ඇයි මේක මෙහමයන්න ගැන මේක සර්ගි පැත්තෙන් බලුත් එක හොඳයි දැත්තනවා සමාජ පරනාමය කතාවති මගේ අදහසනම් මං එකක්පත් හොඳයි හරි නරකර කියන්න අහුවේ කියලනෙවෙයි අහුවේ කියලන ඒගැන්න එකක් මිනිස්සු හැමෝටම ස්වත්තමවාදය කළගත් තියෙනවා මගේ ජෙන්නෙක් හොඳයි මගේ රට හොඳයි මගේ මුකර ජන වර්ගය හොඳයි ඉගෙන ගත්තුත් මගේ සබ්ජෙට් එක හොඳයි තමන්ට ස්කෝලය හොඳයි අපට ගෝත්‍රික කෑලට පොඩි අන්න එහෙම එකක් අප ඇතුළේ තියෙනවා තිය හරි ඒ තියෙන අර ගෝත්‍රික කෑලිටිකත් එක්කම තියෙන අනිත් එක තමයි ඒ නිසා දැන් මම කිව්වොත් මං හිතයි මගේ ජෙන්න එක තමයි වඩා හොඳ අපි හැමෝම කියන අපේ පොඩි කාලේ තමයි සුන්දරම පොඩි කාලේ අපිට කලින් කට්ටිය කියන්නේත් ඒකෙම එහෙම තමයි එතකොට ජෙන්සී හෝ ඇල්ෆා හෝ දැන් 2025 ඉඳලා පටන් ගත්ත බීටා වගේ ජෙන් එකක් ගත්තොත් එයාලා තව ඊට වඩා කොහොම හිතයි එහෙම බීටා වගේ කට්ටිය හිතයි ඒ අය නැති ලෝකේ ජීවත් වෙච්ච මිනිස්සු නිකන් අර අපි දැන් හිතන්නේ අපේ ශිලා යුගයේ ඒ වගේ හිතන්න පුළුවන් බීටා වගේ කට්ටිය කල්පනා කරයි අපි කල්පනා කරලා කවි ලියද්දි කවියක් ලියන්න නවකතාවක් ලියන්න දැන් අපි වාඩි වෙලා ඒකට මයින්ඩ්සෙට් එක හැදිලා පොඩි ක්ලයිමේට් එක ඇවිල්ලා මෙන්ටල් සිටුේෂන් එක ක්‍රියේට් වෙන්න ඕනේ අපිට එහෙම එකක් ලියන්න නිර්මාණයක් කරන්න ඉතින් යාලා කල්පනා කරයි ඒ වගේ එකක් මොකටද ඒ එච්චර මහන්සිලා ඇයි ඉතින් කවි ලියන්න කියලා සමහර බීටා වගේ එක තේරුණාද එයාලට AI වලින් පුළුවන් මේ වැඩේ කරන්න ඒවගේ එදොටස දැම් මෙහෙමිතම් දැන් ඔය වගේ ඉගැන මනුස්සේක්ගේ බුද්ධිමය දය කියන එකට ඔය කියැනෙ තියෙන වටිනාකම අඩුවීද මෙහෙම කිය මෙහෙමයි සමාජයේ පරිනාමය වෙනස් වෙන ඒක දියුණුවද නැද්ද කියන්න බෑ ඔය වෙනස් වෙන එක අපහරතයක් නැතාත්ල එකන් වෙනස් වෙනවා කියන එක නවත්තන්න අර කතාවත්තියෙන් වෙනස් වෙන සමාජයට අනුව වෙනස් වෙන නැත්තම් මැරියන් කිය එක වෙනස් වෙනවා එතකොට අපිට වෙනස් වීම අපි එකඟන වෙන්න පුළුවන් අපේ හිතෙන් කැමති නැති වෙන්න පුළුවන් අපි කැමති නැති වුණාට ඉතින් වෙනස් වෙනවා කියන එක තමයි යතහ එතකොට මේ සමාජයේ වෙනස් වීම අපිට සමාජයක් අල්ල නැහැ ඕක කොහොම වෙන්න බෑ කියලා නවත්තන්න බෑ එතකොට දැන් අය පිරිහිලා කලින් අය හොඳයි දැන් සින්දු හරිනේ කලින් එහෙම කියන්න බෑ හොඳයිද කියනවට වඩා වෙනස් වෙන එක අපි බාරගන්න කොහොමද කියන එක වෙනම කතාව වෙනස් වෙන එක අපි බාරගන්න කොහොමද නමුත් දැන් ඔය මෙන්න මෙහෙම එකක් තියෙනවා මම හිතනවා ඕවා ඇතුලේ මේ ජෙන් එකේ ලක්ෂණ මෙන්න මේවා මේ ජෙන් එකේ ලක්ෂණ මෙන්න මේවා කියලා අපිට තියෙනවා නම් අදහසක් ඒ අදහස තියාගත්තාම ජෙන් දෙක තුනකට එකට බ්ලෙන්ඩ් වෙන්න ලේසියි දැම මම ඔයත් එක්ක වැඩ කරනකොට මාර්කටිං වැඩවලදී ඔයත් එක්ක වැඩ කරනකොට මට අදහසක් තියෙන්න ඕනේ දැන් මගේ අදහස් තියෙනවා ඔයාගේ අදහස් තියෙනවා එතකොට අපි දෙන්නගේ ජෙන් ගැප් එකත් එක්ක මගේ අදහස ඔයාගේ අදහස බොහෝ වෙලාවට ගැලපෙන්නේ නැහැ නේ ඇත්තට බොහෝ වෙලාවට ගැලපෙන්නේ ඒතර ගැලපෙන්නේ නැති වුණාම දෙන්නටම අවබෝධයක් තියෙන්න ඕනේ මෙයා මෙහෙම කියන්නේ මෙයා හිතන විදිය නිසා මේ ජෙන් එක මෙහෙම හිතනවා මෙයා මෙහෙම කියන්නේ මේක නිසා කියන අවබෝධය තිබුණොත් අර අනවබෝධය නිසා ඇතිවන ප්‍රශ්න තුනී කරගෙන අපිට එකට වැඩ කරගෙන යන්න පුළුවන්. ඔය ජෙන් ගැන අවබෝධය හරි මොකක් හරි දේවල් ගැන අපි අවබෝධය ගන්නම ඕන. එයා කොහොමද හිතන්නේ කියලා අපි දැනගන්න ඕනේ. එයා වෙනස් කරන්න නෙවෙයි. ඔව්. එයාත් එක්ක ඇඩැප්ට් වෙලා වැඩ කරන්න ඕන. අපි නිතරම කියන ගන්නේ මට ඔයාව තේරුම් ගන්න බෑ කියනවට වඩා අපි කට්ටිය මොකද කියන්නේ? ඔයා මාව තේරුම් ගන්න. අපි අපේ ප්‍රශ්න ඔයා මාව තේරුම් ගන්න. ඔයා මං කියන එක තේරුම් ගන්න. මම නෝ ඇයි පුතේ මං කියන එක තේරුන්නේ නැත්තේ? අපි උරුරු විදිහට ඇයි පුතේ ඔයාලට තේරෙන්නේ නැති මං කියන එක තේරුම් ගන්නකො. එෆෙක්ට් එක දිහා මාව තේරුම් ගන්න. මම කියන හැම වෙලේම අපිව අනිත් කෙනෙක් තේරුම් ගන්න කියලා බලාපොරොත්තු වෙමින් ඉන්නව නේද? ඔව්. ඕකට වඩා ලස්සන සහ සාර්ථක වැඩේ තමයි අපි අනිත් ඒවා තේරුම් ගන්න. ඔව්. කොහෙවත් ප්‍රශ්නේ නැති. ඔව් තේරුම් ගන්න ඕනේ හැබැයි ජජ්මන්ට් එක කර නෙමෙයි. මෙයා මෙහෙමයි එයා එපා. නෑ. එයා මෙහෙමයි එයා මෙහෙම කරන්නේ මේ හේතුව නිසා. රයිට්. ඒකට එයාගේ පැත්තෙන් එයාට ඕනෑම දෙයකට සාධාරණීකරන්න හේතුවක් තියෙනවා. ඒතකොට අපිට ඒත් එක්ක ගනුදෙනු කරන විලාසය
හදාගන්න පුළුවන් සුමට විදිය ස්මූත් විදියට හදයි. ගණදනු කරන්න පුළුවන්. එතොට දැන්ගොයස මේ වෙලා කිව්වගත් එක් ඇත්තරම මේ රිලේෂන් ශිප්සලද ගොඩක් කලාවට ජෙන්සී එක සහ මිලේනිියල්ස්ලා වැඩ කරන විදි වෙනස්. ඒගැන්නේ ගොඩක් කලට ගැන්නේ සර්ටක් ඔයටිගේ කැපිල පේන වනාද කැපිලා පේන්න කියන්නේ ජෙන්සීය ඇතිලා ඇති වුණහම කපලදා ඊට කලින් ජෙන්වලෝ තමන් කැපි කැපී අල්ලගෙනින් මෙම ගන්න ජෙන්සීලට කලින් ජෙන්න කේදී එදනින් ජෙන්න කේදී අපි කැනෙච්චේ වයිනේ වයි ජෙනරේෂන් එක තියෙන වැඩේ තමයි මේ අතීතගාමේ බොහොම බරට තියෙනවා වයි ජෙනරේෂන් හරිද යාලාරි ආස යාලට ඇඩෙනවා ඉතින් පාස් අවුට්ටලා ඉස්කෝලෙන් යන දවසට අපි කියන්නේ අර දැන් කියන කතාවෙන් ඒක සබ්ජෙක්ට් ඉක්මනින්ම අපි සංවේදී කරන්න පුළුවන් ඒක කටවාරි වචනයක් තියෙනවා මෙහෙම කරන්න කියලා ඒක හරිද ඔය මේ වයිජන් එකේ ටක් ගාලා හිත තෙත් කරන්න පුළුවන් විදියක් තියෙනවා මේ එයාගේ පරණ පාසල ගැන මෙමරිස් ටිකක් කියන්න දැම්මා කැම්පස් එක නම් ඒ කවුට් වෙන මෙමරිස් ටිකක් කියනවා ඉස්සර අපි බලන්න ඕනේ ඒ කියන්නේ පුදුම අතීතගාමයක් තියෙනවා ඒක නරකයි නෙමෙයි අතීතගාමයක් තියෙනවා ඒතකොට රිලේෂන්ෂිප් වලදී එයාලා බලපුවා මම මෙයාත් එක්ක මෙච්චර කාලයක් හිටියා මෙහෙ ගියා ඕකර ඒ කාලේ ජනකවියටත් තියෙනවා ජනකවියගේ හරකා මැරිලා අපහසුයි කියනවනේ මේ ගවයා මැරිලා දැන් ගවයා එක්ක හිටපු දැන් දකින්න අර ඒ ගවයා මේ දවස්වල යා නා කණුවේ බැඳලා සපු කණුවේ බැඳලා දැන් ගවයා මැරිලා අරව දකිද්දි අරයට අරව මතක් වෙනවා ඒ ගොඩේ නා කණුවේ බැඳගුණා මේ ගොඩේ සපු කණුවේ බැඳගුණා දෙගොඩ තලා යන වතුරට පැන්නගුණා අනේ වගේ රම්මුතු වල්ලියාගුණා හරිද ඒකනේ තියෙන්නේ අර කොළොම් තොට නැත මහලුවී රවන් හල ඇත අඩ අඳුරේ එදා හදවයි අදත් යව්වනියේ ඒත් අප දෙදෙනා දැන් අර අතීතකම් ඔය සින්දු ගත්තොත් ඔය ජෙන් එකේ තාම ආශක්ති වෙන ඒ වගේ තියෙන්නේ අතීතක පිය මං කෙරුවෙමු මහවෙල් මැද්දේ පෙම් බස් දෙඩුවෙමු යන් කොනෙක හින්ද දෙපා වාරු නැතෝ බැහැර යන්නට මාහතු පාසල් මවුනි දයාදර ඉතින් එෆයා ඇතුලේ තියෙන්නේ ආදර සම්බන්ධය ඇතුලේ වයිජන් එකේ අයගේ තියෙන්නේ මෙයා එක්ක මෙච්චර කල් හිටියා මෙයා එක්ක මෙහෙම කරා එච්චර මතකයන් තියෙන එච්චර එක්ස්පීරියන්ස් තියෙන එයාව කොහොමද දාලා යන්නේ දාලා ගියා කියන්නකො අර ටික මතක් කර ඒ වෙතුලේ ජීවත් වෙනවා ඒතර ජෙන්සීලට හැංගීම් නැහැ වගේ කියන්නේ එයාලට අතීතකාමයේ සාපේක්ෂව දැනෙන අඩුයි එහෙනම් එයාලට ඩග්ගල අතාරින්න පුළුවන් අලුත් එකක් පටන් ගන්න පුළුවන් හරිද ඒකයි අපි කියන්නේ අර රිලේෂන්ෂිප් වල වයිජන් එකට වඩා ජෙන් සී වලට එනකොට මේ එයාලගේ මේ රිලේෂන්ෂිප් වල ලයිෆ් ටයිම් එක අඩුයි කියලා ඔව් හරිද අපි කියන්නේ අර දවස් 3 ප්‍රේම කතා පෙරේද යාළු වුණා ඊයේ ආදරේ වින්දා අද බ්‍රේක්අප් වුණා අද හවස අලුත් එක ස්ටාර්ට් කරා කියන්නේ ඒක දකින්නේ අපි වෙන නරකයි වගේ නෑ ඔක හොඳට යොදාගත්තොත් මරු දැන් වයිජන් එකේ අය ඉන්නවා ගොඩාක් යාලා අර පරණේව මතක් කර ඒව වෙනුවෙන් විනෝ ඉන්නවා පසුතැවි ඉන්නවා යාලව රීෆ්‍රෙෂ් කරලා අලුත්ෙන් කරලා ගන්න උපදේශනය කරලා තමයිලට බෑ හරිද යාලා ටක් ගාලා ඩිමෝටිවේට් වෙනවා නේද යාලව උඩේකට ගන්න හරිම අමාරුයි හැබැයි මේ වයිජන් එකේ අය එහෙම විනෝ ඉන්නවා ඇයි යාලගේ අතීතකාමී අයියෝ මම මෙච්චර කළා මෙහෙම කළා ඔය වයිජන් එකේ රිලේෂන්ෂිප් තියෙන්නේ මේ ආදරය කරන කෙනා එක්ක විතරක් නෙමෙයි අම්මා තාත්තා එක්ක ගමේ එක්ක ගහකොළ එක්ක ඉස්කෝලේ එක්ක කැම්පස් එක්ක යාළුවෝ එක්ක ගියපු පාරවල් එක්ක කාපු පිඟන් එක්ක තේරුණාද ගෙවල් වල පරණ මෙමරිස් එකතු කරපුවා එක්ක පරණ ලව් වල තිබුණ බොත්ත මේ ඔක්කොගෙම ඉඳලා ඔක්කොම ටික එකතු කරලා කලෙක්ට් කරලා තියාගන්න එක එක්ක තේරුණාද මුළු සෑහෙන්න තියෙන ඔව් එතකොට යාළගේ රට යන්න අවස්ථාව ලැබුණාම නිකන් ආර්ථික අහේනියටපත් වෙලා නන්නත්තර වෙලා යනවා මිස ජීවත් වෙන්න පුළුවන්කමක් තියෙන එකේ කොයි ජෙන් එකේ බොහොම අඩුවෙන් තමයි යන්නේ බලන්න කොහොම නෙමෙයි බහුතරය එතකොට නම් ජෙන් ඒක දැන් එතකොට ජෙන් සීලට පුළුවන් ටක් ගාලා රිකවර් වෙන්න රිෆ්‍රෙෂ් වෙන්න අතීතයේ සීනිය අපමණයි සදා සෝදක් නේද එදා සනේ නොවැදුනා නම් මෙදා වියෝවක් නැහැ කියලා තව එකක් පටන් ගන්න පුළුවන් මම කියන්නේ ලව් ෆෙස් වල විතර නෙමෙයි ජොබ් එකකුත් පුළුවන් උන් ජොබ් කරන තැනට ලව් කරගෙන ඉන්නේ ඒ ඉන්ස්ටිටියුට් එකකටම ලව් කරගෙන ඉන්නේ මොකක් හරි තමන්ගේ ආයතනයේ තියෙනවනේ ඒකටම ලව් කරගෙන ඒ ජොබ් එකටම ලව් කරගෙන එහෙමත් ඉන්නේ තව මොකක් හරි කරන්න බලන්න
එකන යට ජොබ් 3-4ක් කරනවා. 3 අන්න දැන් එකක් කරන දැන් කලින් ජෙන්න එකයි එකයි ආයෙත් ගෙදර ඇවිල්ලත් ආයතනය ගැන කල්පනා කරනවා අනිත් ටික කල්පනා කරනවා. ඔව් අලුත් එකට අපෝනේ එහෙම. යා මේකත් කරනවා තව එකක් කරනවා. යාලා බැඳීම් වලට ඇත්තම ලොකුට ආසත් නෑ. ඒක යාලා කතාවට කියන්නේ ජොබ් එකක් කරන්න ආස නෑ. හැමදාම උදේ දැස් වෙලා යනවා එනවා. ඔය ෆෝමැට් කරපු එක යාලා කැමති වෙන එක නෙමෙයි. ඒ ඔන්ලයින් කියලා කියන්නේ නිදහස කියන එක. රිස්පොන්සිබිලිටි එක අඩු කරගන්නවා කියන්නේ. ඔන්ලයින් ජොබ් වෙනවා කියන්නේ ඒකට. ඒ කියන්නේ කැමති වෙලාවට නැගිටිනවා කැමති වෙලාවට නිදා ගන්නවා. අර වර්චුවල් ෆෙයර්ස් නේ. අර රියල්ටි ලෝකේ තියෙන ෆෙයර්ස් තරම් එතකොට ඒකේ බොන්ඩ් එක අඩුයිනේ. අඩුයිනේ ඔව් කඩලා දාන්න ලේසි account එක ඩිඇක්ටිවේට් කරන්න විතරයි තියෙන්නේ විතරයි තියෙන්නේ. ඒකයි ඉතින් මට හිතෙන්නේ හොඳයි නරකයි කියලා නෙමෙයි. රිලේෂන්ෂිප් ගැන මට හිතෙනවා ඉතින් ඒක ජෙන් සීලා ජෙන් වයිලා අතීතගාමය එක්ක සම්බන්ධතා කරනකොට බොහොම හිතෙන් අල්ල ගන්නවා වැඩි. වයිජෙන් එකත් හිතෙන් අල්ල ගන්නවා. ඒ කියන්නේ ආදර සම්බන්ධතාවය ඇතුළේදී හරි. නමුත් ඉවර වුණාම ඒක ඉවර කරනවා. ඉවර වුණාම ඒක ඉවර කරනවා. ඉවර කරලා ඊළඟ වැඩේ කරන්න පුළුවන්. ඒ නිසා යාලා ඒ ෆෙයර්ස් වල කාලය අඩු වෙනවා. අමාරුවෙන් විඳව අල්ලගෙන ඉන්නවා වගේ එකක් කරනවා අඩුයි නේද? අඩුයි. ඔව්. ඒක හොඳ එක අත්තකට බැලුවම හොඳ. හැබැයි මේක අපිට එහෙම කියන්න බෑ. මොකද එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. තව කාට හරි තියෙන thinking pattern එක වෙනස් වෙන්න පුළුවන් නේද? එතකොට දැන් සර් හරි ලස්සන වචනයක වගකීම්. ඔය පැත්තෙන් ගත්තොත් සර් මේ ජෙනරේෂන් දෙක ඇත්තටම අපිට ලොකුවටම පේනවා. අපි කියන්නේ වගකීම් සම්බන්ධයෙන් වැඩ කරන දේ මාරම වෙනස්. සර් මොකද්ද මෙතන දකින්නේ? කියන්නේ සර්ට මේකේ තියෙන හොඳ කියන්නේ ඒ පැත් ජෙනරේෂන් වලින් ගත්තොත් හොඳ සහ නරක මොනවද සර්ට මෙතන වෙන්නේ? මේවයි. වයිජෙන් එකේ ඇවිල්ලා වගකීම යාළගේ ඔළුවට දාගත්තේ. හැමදේම. ඔව්. ජෙන් C එක තාක්ෂණය වුණා. එල් පැකට් එනකොට තව වැඩි වෙනවා. යාළ සම්පූර්ණ වගකීම තාක්ෂණයට බාර දෙලින්. ඔව්. දෙන උත්තරයක් ගැන ඇහුවා. උත්තරේ ඒකෙන් ආපු එක. මම දන්නේ නැහැ. සිස්ටම් එක වැඩ කරන්නේ. උත්තර යාළගේ ඒක තමයි අපි කියන්නේ වගකීම නැහැ කියන්නේ. වගකීම නැහැ නෙමෙයි වගකීම කලින් ජෙන් එකේ වගකීම තමන්ට ගත්තා. දැන් ජෙන් එකේ වගකීම තාක්ෂණයට දීලා. තාක්ෂණයට දීලා. හරි. කලින් ජෙන් එකේ ආර්ට් වර්ක් එකක් කරන්න ගත්තාම එලිවර් කල්ලා අපි පන්ති පටන් ගත්ත කාලවල ගිහිල්ලා එක ෆයිල් එකක් ආර්ට් වර්ක් කරගන්න අපි පැය 12 ඉඳලා තියෙනවා. පැය 12 වැඩ කරනවා. ෆොටෝ Google එකේ ෆොටෝ හේනවා, ගේනවා, ඊට පස්සේ Photoshop දානවා, Illustrator දානවා, InDesign දානවා, කපනවා, හදනවා, වෙනස් කරනවා, ඔහොම කරනවා. කරලා දැන් රූපේ තියෙන්නේ අපේ හිතේ. අපි හිතමුකෝ දැන් ආයතනයක ආර්ට් වර්ක් එකක් කරන්න මම ගියා කියලා වෙන ගුරුවරයෙක් ගියා. ඔව්. ඒ ගියාම දැන් මගේ ඔළුවේ තියෙනවා අර ගුරුවරු ඔක්කොම ලස්සනයි කියන එකක් කරන්නත් ඕනේ. ඔව්. එයාලා කැමති වෙන්නත් ඕනේ. ඒ වගේම තියෙන්නේ මට මගේ ඔළුවෙන් හිත තමයි ආර්ට් වර්ක් එක කරගන්නේ. දැන් කෙනා ෆොටෝ ටිකයි ඔක්කොම ටික දීලා ප්‍රොම්ප්ට් එක දීලා බලාගෙන ඉන්නවා. වගකීම ඒකට තියෙනවා. එතකොට දැන් ඔය වගේ එකක් උඩ රිලයි වෙන එක කොහොමද? කියන්නේ දැන් තාක්ෂණයකද ඇත්තටම ගොඩක් දියුණු වෙලා තියෙනවා. නමුත් ඔය වගේ එකකට අපිට වගකීම දීලා ඉන්න පුළුවන් දේව. මේ දැන් යන තත්ත්වෙත් එක්ක සහ කියන්නේ ඒක දීලා ඉන්න පුළුවන්ද කියන එකට වඩා මට හිතෙන්නේ අපි කැමති මොකක්ද කියන එක පැත්තකින් තිබ්බා වෙන්නේ අපිට දීලා ඉන්න වෙනවා. දීලා ඉන්න. දැන් අපි ට්‍රේඩින් කරනකොට එහෙනම් දැන් ට්‍රේඩින් එක ෆේමස් නේ. ඔව්. ඉතින් අපි අපේ බිට් එක දීලා බලාගෙන ඉන්නේ. මොකක්ද හරි වෙන්නේ මොකක්ද කියන්නේ. වෙන එක just accepting. ඔව් දැන් එහෙම ඉන්න ඕනද නැද්ද කියලා වෙනම තර්කයක් තියෙනවා. නමුත් යථාර්ථය ගත්තාම දැන් තියෙන්නේ ඉතින් වෙන දේ බලාගෙන ඉන්න තමයි. වෙන දේ බලාගෙන ඉන්න තමයි. ඒ කියන්නේ සමාජ බලන්න. නමුත් අපි අවබෝධයෙන් බලාගෙන ඉන්න එකයි අනවබෝධයෙන් බලාගෙන ඉන්න එකයි දෙක. දෙක. මොකද අපි දේවල් බාර ගන්න විදිය වෙනස් වෙනස්. එහෙම තමයි. එතකොට සර් දැන් මේ ජෙනරේෂන් ගැන අපි මාර ගොඩක් කතා කරන්නේ. එතකොට දැන් එක අවසාන ප්‍රශ්නයක් විදිහට සර් අපිට අර ජෙනරේෂන් කොහොමද මේ මනි හැන්ඩ්ලින් කරන්න කියන එක මිස් වුණා. ඕක ගැන කොහොමද සර් කියන්නේ? වයිජෙන් එක දක්වා අය ජීවිතේ අරමුණු විදිහට තිබ්බේ මුදල් නෙමෙයි. මුදල් නෙමෙයි. වෙන අරමුණු ටිකක්. ඒ අරමුණු සාධනයට සල්ලි ඕන හින්දා තමයි යාලා සල්ලි වන්න ගත්තේ. දැන් උදාහරණයක් ඉඩමක් තියෙනවා නම්, ගේත් තියෙනවා නම්, වාහනෙත් තියෙනවා නම් යාලට සල්ලි වලට නෙමෙයි ආස. අර ටික වෙනුවෙන් තමයි යාලා සල්ලි වන්න ගත්තේ. ඒක යාලගේ ටාගට් සරලව කිව්වොත් ඒ ජෙන් එකේ අය වයි ජෙන් එකේ අය
ගයක් හදපුවම ෆොටෝ එකක් ගහලා සෝෂල් මීඩියා දාන්න. ඔව්. වාහනයක් ගත්තාම දාන්න. දායි. හරිද? තාම මොකක් හරි තමන් කැමති iPhone එකක් නම් ෆෝන් එක ගත්තාම දායි. දායි. හැබැයි පඩිය ගත්තට පස්සේ සල්ලි ටික ෆොටෝ ගහලා දාන්නේ නෑ. අනිත් දෙන්නේ කියන්නේ තියෙන ඔක්කොම දාන්න. සල්ලි සල්ලි ටිකක් දාන්න. ඔව්. ඔව්. එතකොට දැන් වයිජන් එකේ අය ඉලක්ක ටිකක් තිබුණා ඒ ටික වලින් සල්ලි ගන්නවා. එතනින් පස්සේ ආලා ඊවලට පස්සේ උත්කර්ෂයට නැගුණා. ඒකට කියන්නේ උත්කර්ෂයට නැගුණා. බලහත්කාරයෙන් පටවලා දැසි ඔකට කියන හොඳ සිංහල වචනේ උත්තරාරෝපිත. පිටින් ගෙනල්ලා පැටවුව සල්ලි හොයන්න ඕන. සල්ලි හොයන කෙනා තමයි හීරෝ කියලා. no money no jolly. තේරුණාද? එතකොට සල්ලි හොයන්න ඕනේ අධ්‍යාපනයේ වෙන සමහර පුරුෂාර්ථ ඒ කියන්නේ වටිනාකම් මේව ඉගෙන ගන්නවද උපාධියද ගේද ඒවට වඩා සල්ලි හොයන්න ඕන කියන අදහස. හරිද? සහ හැපනින් කියන්නේ ඔය දැන් ජෙන්සීලා සල්ලි හොයනවා තමයි. හැබැයි ජෙන්සීලා එච්චර සීරියස් වෙලා ඒවා ඉතුරු කරන්න ඕන කියලා අදහසක් නෑ. එයාලා ඔය මොකක් හරි රිවයිස් එකකට නැත්තම් පාටි ගත්තා. ඒ වගේ දෙයක් තමයි වෙන්නේ ගොඩක් කියලා. දැන් එතකොට දැන් ඒ කියන්නේ මේකෙදි ජෙන්සීලා මේ හැම එකම ෂෙයා කරන එක ප්‍රයිවසි. ඒ කියන්නේ පෞද්ගලිකත්වයට හානියක් වෙන එකක් නේ. ඒක එතකොට දැන් ඔතනදි තව ගැටුමක් එනවා මිලේනියල්ස්ලා මේක ඇප්‍රූව් කරන්නේ නැහැ. ඕක නිසා එතකොට දැන් එතනත් ජෙනරේෂන් ගේ කන්ෆ්ලික්ට් එක ගන්න. ඕකට කියන්නේ කරන්නම දෙයක් නැද්ද අපිට? ඕකනම් වෙන එපිසෝඩ් එකක කතා කරන්න ඕන සයිස් මාතෘකාව. හරිද? අපි කෙටියෙන් කියමු. සරලවම ප්‍රයිවසි කියන එකේ සීමාව තමන් විසින් පනව ගන්න එකක් නේ. ඔව්. දැන් මගේ තොරතුරු වලින් මොනවද අනිත් අය දැනගන්න ඕන මොනවද අනිත් අය දැනගන්න ඕනේ නැත්තේ කියන එක මගේ මම තමයි ඒකට අදාළ ක්‍රයිටීරියා හදාගන්න ඒකේ ලිමිටේෂන් දාගන්නේ මම. ඔව්. මගේ ඔයාගේ ඔයා. ඔව්. හැබැයි මේ ඔය ප්‍රයිවසි එක කියලා මං හිතන්නේ අදහස් කරන්නේ පෞද්ගලිකව තමන්ට එන ජීවිතයේ දේවල් වලදී මෙයාලට ආවා තනිකම කියන එක. දැන් කලින් අයගේ ප්‍රයිවසි එක කියන එක තියෙද්දි තමන්ට කියන්න ඕනේම කියන්න පිරිසක් තෝරගෙන හිටියේ. ඔව්. යාළුවෝ ටිකක් හිටියා. අලුත් ජෙන් එක තාක්ෂණයේ අතැතිව තනි වෙනවනේ. ඔව්. තේරුණාද? කලින් අපේ ජෙන් වල අය ප්‍රශ්නයක් වුණාම යාළුවෙක්ට කියන ඔයාගෙන ගිහිල්ලා කියනවා. කෝල් කරලා කියනවා. යාළුවෙක් එක්ක බීච් එකට ගිහිල්ලා කියනවා. තේරුණා? ඔව්. එහෙම තියෙන්නේ. එහෙම කියන්නේ යාළුවෝ හිටියා. ඇයි යාළුවෝ හිටියේ? එළිය ලෝකේ සෙල්ලම් කරද්දී එළිය ලෝකේ වැඩ කරද්දී බස් එකේ වැඩට යද්දී එද්දී වැඩ කරන ආයතන හැමෝම. දැන් ඔය හිතන්න ගෙදර ඉඳලා ඔන්ලයින් මාර්ගයෙන් ඉගෙන ගත්තා. ගෙදර ඉඳලා ඔන්ලයින් විදියට විභාග ලියලා. ඔන්ලයින්ම සර්ටිෆිකේට් එක ගෙන්න ගත්තා. ගෙදර ඉඳලා work from home කරලා. තේරුණා? කෙනෙක්ට කෝ අර වගේ සමාධිය. ඉතින් එයාට යාගේ ප්‍රශ්න ටික කියන්නේ යාළුවා විදියට ඉන්නේ ආයේ virtual world එකම තමයි. ඉතින් එයා ඒ ටික කියන්නේ. ඒතකොට එයාට ඒ ටික කියන්න ඕනේ වෙන විදියක් නෑ. ඉතින් එයාලා ඒක තෝරගන්නවා. ඒ නිසා දැන් අපි යාළුවෙක්ට කියනවා ඇවිල්ලා ඒ අපි කෑමකට ගියා මේමයි අතන මරු කියලා. අර කට්ටියට එහෙම කියන්න කෙනෙක් නෑ. හැබැයි කාට හරි කියන්නත් ඕනේ මිනිස් අවශ්‍යතාවන. ඉතින් ස්ටෝරි දාන්න වෙනවා. පෝස්ට් එකක් දානවා. ප්‍රශ්න කියලා දානවා. මේ පවුල් වල පෞද්ගලික අතිශය පෞද්ගලික ප්‍රශ්න සෝෂල් මීඩියා ගෲප් වල දාලා. හරි. ඔය අතරේ ඉවර කරන්න මේ කෑල්ලා. හැබැයි දැන් මේ ඔක්කොම පොදුවේ යම් ජෙන් එකකින් 70%කට 80%කට වළංගු වෙන එක. ඔව්. හැම ජෙන් එකකම ඉන්නවා අඩු ගානේ 120ක්. තමන්ට කලින් ජෙන් එකේ ලක්ෂණ තියෙන පිරිසකුත් තමන්ට පස්සේ ජෙන් එකේ ලක්ෂණ තියෙන පිරිස. පැහැදිලිද? එතකොට එහෙම ඉන්නවා. එහෙම ඉන්නවා. නමුත් පොදුවේ බහුතරයේ ওই ලක්ෂණ ටික තමයි තියෙන්නේ. ඔය ටික තමයි කියන්නේ ගොඩක් ජෙනරේෂන් දැන් අපි මෙතන මම හිතන ජෙනරේෂන් ගැන ගොඩක් දුරට කතා කරා කෙටියෙන්.